ආයිබෝවන් අදත් මගේ යාළුවෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. අද මගේ වීඩියෝ එක අපි කඩෙන් ගේන ශනික noodles packet එක ගෙදර තියෙන කුලබඩු දාගෙන රසට කොහොමද හදාගන්නේ කියලා. මේ විදිහට හැදුවම රසෙනුත් වැඩි, ගුණෙනුත් වැඩි, ඒ වගේම ඉක්මනින්ම විනාඩි 5ක් වගේ පොඩි කාලයක් ඇතුළත හදාගන්න පුළුවන්. ශනික රසකාරක නැතුව ගෙදර තියෙන දේවල් වලින් රසම රස noodles එකක් හදන්නේ කොහොමද කියලා බලන්න වීඩියෝ එකත් එක්ක රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. මම අරගෙන තිනවා ශනික noodles packet එකක් රසකාරක අයින් කරලා ඒත් එක්කම බිත්තරයක් අරගෙන තියෙනවා. මම ඒකට මේ විදිහට බෝංචි ටිකක් පොඩියට කපාගෙන අරන් තියෙනවා. කැරට් ටිකක් පොඩියට කපාගෙන ඒත් එක්කම ලුණු ගෙඩියක්, අමු මිරිස් කරල් 3ක්, සුදු ලුණු බික් 2ක්, ඒත් එක්කම කාරිපිංචා ඔය ඔක්කොම පොඩියට කපාගෙන අරගෙන තියෙනවා. noodles එක තඹ ගන්න වතුර අරන් තියෙනවා. ඒත් එක්කම කෑලි මිරිස් මේස හැන්දක්, කහ කුඩු තේ හැඳි භාගයක්, ලුණු කුඩු රසය අනුව. ඉස්සෙල්ලා මම මේ විදිහට පොට් එකක් ලිපේ තියාගෙන වතුර ටික එකතු කර ගන්නවා. ඒක මේ විදිහට හොඳින් උණු කර ගන්න ඕන. හොඳින් උණු වෙනකොට මේ විදිහට noodles ටික එකතු කරගන්න. ඒක විනාඩි 2ක් විතර මේ විදිහට තඹ ගන්න. මම මේ විදිහට වතුරත් එක්කම තඹ ගන්නවා. වතුර ටික විසි කරන්නේ නැහැ. ඒ ලිපෙටම වෙන පෑන් එකක් ලිපේ තියාගෙන ඔලිව් තෙල් මේස හැඳි 2ක් විතර එකතු කර ගන්නවා. ඔයා කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න. පොඩියට කපාගත්තු සුදු ලුණු ටික තෙල් එකට එකතු කරලා ටිකක් මේ විදිහට බැදෙන්න තියන්න. ඒ ටිකක් බැදෙනකොට කපාගත්තු ලුණු ටික එකතු කරගන්න. ඒකත් මේ විදිහට කලවම් කරමින් ටිකක් බැදෙන්න තියන්න. ඊට පස්සේ කපාගත්තු කැරට්, බෝංචි, ඒ වගේම අමු මිරිස්, කරපිංචා මේ සියල්ල එකතු කරන්න. මෙතනදී ඔයා කැමති එළවලු වර්ගයක් එකතු කරගන්න පුළුවන්. තමන්ගේ කැමැත්ත අනුව මේ සියල්ල දැන් හොඳින් කලවම් කරගන්න. ඊට පස්සේ අපි අරගත්තු කෑලි මිරිස්, ලුණු, කහ කුඩු ඔය ටික එකතු කරලා හොඳින් කලවම් කරගන්න. ඒ ටිකත් හොඳින් තෙල් එකේ මේ විදිහට බැදෙනකොට අපි අරගත්තු බිත්තර එක මේ විදිහට එකතු කරන්න. ඒකත් මේ විදිහට එළවලුත් එක්ක හොඳින් කලවම් කරගන්න. එකතු කරපු බිත්තරෙත් හොඳින් බැදුනට පස්සේ අපි තඹගත්තු noodles ටික මේකට එකතු කරගන්න ඕන. මම මේ වතුරත් එක්කම එකතු කරනවා. මම ටිකක් කැමති සෝස් එක තියෙනවට ඔයාලා වතුරට අකමැති නම් වතුර ටික අයින් කරලා පෙරලා noodles ටික විතරක් එකතු කරගන්න. මේ විදිහට රසයි හදලා බලන්න. හරිම රසයි මේ සෝස් එකත් එක්කම මේ noodles මේ විදිහට කනකොට. හොඳින් කලවම් කරගන්න. එළවලු මේ සියල්ල හොඳින් කලවම් වෙන විදිහට විනාඩියක් විතර මේ විදිහට ලිපේ තියලා වතුර ටිකක් විතර අඩු වෙනකොට ලිප ඕෆ් කරගන්න. මෙන්න මේ තරමට මම මගේ ලිප ඕෆ් කරගන්නවා. දැන් අපේ noodles එක හරි. ශනික noodles කියන්නේ ලොකු පොඩි කවුරුත් කන කෑමක්. හරි ආසාවෙන් කන කෑමක්. ඉතින් ශනික noodles packet එකේ තියෙන රසකාරක නැතුව මෙන්න මේ විදිහටත් හදලා බලන්න. හරිම රසයි. ඒ වගේම ගුණයි. පොඩි අයට වගේ දෙනවා නම් මිරිස් එකතු නොකර හදන්න. එයාලා ගොඩක් ආසාවෙන් කයි. ඉතින් උයන්න කම්මැලි වගේ හිතන වෙලාවට මෙන්න මේ වගේ ශනික noodles packet එකක් දෙකක් මේ විදිහට එළවලු ටිකක් දාලා හදා ගන්න. හරිම රසයි, ගුණයි. ඉක්මනින් විනාඩි 5ක් වගේ පොඩි කාලයක් ඇතුළත හදා ගන්නත් පුළුවන්. තවත් මේ වගේ වීඩියෝ බලන්න මගේ channel එකටත් subscribe වෙන්න කියලා ආරාධනා කරනවා. තවත් රසවත් වීඩියෝ එකක් අරන් එන්න බලාපොරොත්තු වෙමි. මම ගිහිල්ලා එන්නම්. හැමදෙනාම පරිස්සමෙන් ඉන්න. හැමදෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරන මම නිලු.